ඒ ලෙවල් ඉවර වෙච්ච ගමන් ගන්න බෑනේ මල්ලි. සමහර ගෙවල් වල කට්ටියට සල්ලි තියෙනවා, සමහර ගෙවල් වල කට්ටියට සල්ලි නැහැ. ඉතින් අපි ගෙදර කට්ටියට සල්ලි නැතුව තියෙද්දි අපි ගෙදර ආයව ප්‍රෙෂර් කරලා වැඩක් නැහැ අපිට බයිසිකලයක් කරන් දෙන්න කියලා. ඉතින් අපි හොඳට ඉගෙනගෙන අවුරුදු 21කින් 22කින් ජොබ් එකකට ගිහිල්ලා බයිසිකලයක් ගන්නවානේ. අවුරුදු 23 24 වෙද්දි. ඉතින් මං කියන්නේ තමන්ගේ වෙලාව වෙනකන් ඉවසගෙන ඉන්න වෙනවා කියලා. මේක බලන 100ට 1.1ක් තමයි රේස් පදින්නේ. අනිත් එක අපි මොටිවේට් කරන්න නරකයි කොල්ලෙක් රේස් පදින්න බා. තියෙන දේත් නැති වෙනවා උන්ට. අපිවත් සිග්ම ඩවුන් උනේ රේස්. ඇයි බන් ටයර් ජෝඩු 1.50ක් වෙනවනේ. ටයර් ජෝඩු දෙකක් දැම්මම ලක්ෂ 3ක් රේස් එක පැදලා සර්ටිෆිකේට් එක අරන් ඌට ෆොටෝ එක ගහලා ක්ලබ් එකට ජනප්‍රියත්වය හදලා අපි ගෙදර යන්න ඕනේ. වැටිච්ච ඒවත් තුවාල අරව මේ ඔක්කොම හදාගෙන බයිසිකලෙත් හදාගෙන. iPhone කියලා පිළිගන්නවා ඔයාලව channel එකට. ඔයගොල්ලෝ දන්නවා කොහෙද මේ ඇවිල්ලා තින්නේ. ඉතින් ඉෂේ iPhone කියලා iPhone මල්ලි. මුලින්ම වගේ ස්ටඩියක් කිව්වා. මම ඉෂිර රොෂාන්. මගේ ගම කළුතර. ඉස්කෝලේ හෝලි ක්‍රොස් කොලෙජ් කළුතර. ඔය ටික තමයි ඉතින්. හරි. මුලින්ම කතා කරගත්තොත් අයි මුලින්ම වාට මේ වගේ කියන්නේ බයික් ලව කෙනෙක් වෙන්න ආසාවක් ඇතුනේ මොන අවුරුද්දද කියමු. බයිසිකල් කියන්නේ මල්ලි අවුරුදු පොඩි කාලේ නම් බයිසිකල් පිස්සුව තිබ්බා. ඉතින් ඉස්කෝලේ යන කාලේ ලොකු අයියලා එහෙම ඉතින් ලොකු බයිසිකල් වලින් ගියාම ළඟට ගිහිල්ලා අත ගාලා ඉතින් ෆොටෝ ගන්න කැමරා රෝම ඒවා තිබ්බේ නැහැ. ඉතින් අපි ගාව ඒ කියන්නේ ඒ පොඩිනේ ඉතින් ඒකට කොහොමද මේ ඉතින් ඕම බලලා ආසාවට තමයි ඉතින් හිතාගත්තේ කවදාම හරි ගන්න ඕනේ කියලා බයිසිකලය. මුලින්ම පැද්ද බයිසිකල ගැන කතා කරමු. මුලින්ම මට මතක විදියට පැද්දේ ස්කූටරයක්. අපේ හිඟුරක්ගොඩ මාම කෙනෙක් ඉන්නවා. එයාගේ ස්කූටරෙන් තමයි මුලින්ම බයිසිකල් පදින්න ඉගෙන ගත්තේ. පොඩි කාලේ චූටි කාලේ අවුරුදු 12 13 14. පොඩි බයිසිකල් අතරුණාට පස්සේ එන්ජින් ජඩතාවයේ 250න් උඩ බයිසිකල් පදින්න ගත්තේ මොන කාලේද? මුලින්ම මට අවුරුදු 16 දී ගෙදරින් අප්පච්චි එපා ගියද්දී අම්මා බයිසිකලයක් කරන් දෙනවා මට TTR 250 එක. 156 ඩෑෂ්. ඔව් බයිසිකලේ. ඒකෙන් තමයි බයිසිකල් ගොඩාක් පදිනවට වඩා ආසාව තිබ්බේ වීල් ගහන්න. ඉතින් වීල් ගහනවා වැටෙනවා ආයි බයිසිකලේ හදා ගන්නවා. ඕක තමයි තිබ්බේ. ඉතින් බයිසිකල් ගොඩාක් ගන්න කියලා ආසාවක් තිබ්බේ නෑ. එකක් කරන් ඒක හදාද ලස්සනට හදාද බිග් වීල් සුපර් මොටෝ කරනවා. ඊට පස්සේ තටු ටික වෙනස් කරනවා. ඕවා තමයි කර කර හිටියේ. යාළුවන්ගෙන් කොහොමද ඒ දවස්වල කියන්නේ දැන් ඉන්නේ යාළු නෙමෙයි. ඒ ඉස්කෝලේ යන යාළුවෝ අපුණත් කැමතිනේ. අපේ බයිසිකල් කියන වදිනකොට උගේ වගේ තමයි. ඔව් ඉතින් යාළුවෝ කියන්නේ ඉතින් බයිසිකලේ ගෙදර තිබ්බේ නැති තරම් තමයි ඉතින් මම දවසක් පැද්දොත් දවස් 5ක් යාළුවෝ තමයි පදින්නේ. ඒතකොට දැන් අයියේ කිව්වා ගෙදරින් ගොඩක් අකමැති වුණා කියලා. ඊතර වාට හිතුනේ නැද මේක විකුණන්න ඕනේ බයිසිකලේ ගෙදරින් අකමැති හින්දා ගෙදරින් අකමැති කිව්වට අප්පච්චි විතරයි විරුද්ධ වුණේ. අයියයි අම්මයි පොඩි කාලේ ඉඳන් මං කැමති දේවල් ඉතින් එයාලට පුළුවන් විදිහට අරන් දුන්නා. ඉතින් ඒ විරුද්ධත්වයට එච්චර ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ. මේ අම්මා මං කරන දේට හැමතිස්සෙම ඉතින් කැමැත්තෙන් ඉන්න හින්දා. බයිසිකලෙන් අම්තනෝ සිදුවීම මතක කරලා තියෙන. ඔබ වැටිලා හරි මොකක් හරි ඒ කියන්නේ ගෙදරින් ප්‍රෙෂර් එක එන්න තරමට වෙච්ච සිදුවීම මතක කරගත්තා. වීල් ගහලා ඉතින් වැටෙනේව තමයි. වැඩි හරියක් අනිත් පැත්ත ගහනේව තමයි ඉතින්. අයියා මුලින්ම ගෙනාවේ දැන් TTR බයිසිකල. අයියා දැන් ඉන්නේ මොකක් හරි බයික් කැටගරි එකේ කැමතිලා දෙයක් ගෙනාවේ නෑ. සල්ලි තිබ්බේ ගේන්න ඒකනේ මල්ලි ඒ වෙලාවේ. අතේ තිබ්බ බජට් එකට තමයි ඒක මුලින්ම ගෙනාවේ. ඉතින් කැටගරි එකක් තියෙනවද බයිසිකල? මම ඉතින් හොන්ඩා ලාවනේ කොහොමද? හොන්ඩා තමයි ආසපදී. කියන්නේ පොඩි කාලේ ඉඳන් ආපු මේකක්ද? පොඩි කාලේ ඉඳන් මම A level වලදී ගත්තා හොන්ඩා CBR 6 එකක් 2004. ඒකෙන් තමයි ඇත්තටම බයිසිකල් මේ හොන්ඩා වලට ආසයි තුනේ. දැනට හිතට වැදිලම තියෙන බයිසිකල් ගැන කතා කරලා කොහොමද? කියන්නේ මේක විකුණන්න නෑමයි කියලා හිත බයිසිකල් තියනවද? එහෙම තිබ්බා. මගේ 2013 CBR 1000 එකක් තිබ්බා. මං ගිය අවුරුද්දේ ගත්ත එකක්. ඉතින් ඒක මං ඉතින් ව්‍යාපාර කරන්න ගන්නේ බයිසිකල් විකුණන්න ගන්නේ. ඒක ඉතින් ඒ වෙලාවේ මට විකුණන්න වුණා. ඉතින් අදටත් දුක් වෙනවා මේ බයිසිකල් විකුණපු එක ගැන.
කතා කළොත් කොහොමද රේසින් ජීවිතේ මුලින්ම මං CBR 250 පදින්න පටන් ගත්තේ. CBR 250 පැදලා ඊට පස්සේ GSXR 600 එකක් පැද්දා. ඉතින් ටිකක් එක්ස්පෙන්සිව් ස්පෝර්ට් එකක්. ඉතින් ඒ හින්දා අමාරුයි ස්පොන්සර්ස්ලා නැතුව දිගට ගෙනියන්න. ඒක ගේම් එකක් විදිහට දන්නේ නැත්නම් හොබි එකක් විදිහට හොබි එකක් විදිහට තමයි ඉතින් එක්ස්පෙන්සිව් හොබි එකක් ඉතින්. ස්පොන්සර් වෙන්න හේතුව මොකද්ද? ඉතින් ලංකාවේ මල්ලි ඉතින් ක්‍රිකට් වලට විතරනේ හැමදේම. වෙන කිසිම ක්‍රීඩාවකට නෑ. ලංකාවේ ෆුට්බෝල් හොඳයි, රග හොඳයි, බැඩ්මින්ටන් හොඳයි. ඔච්චර ක්‍රීඩා තියෙනවද හොඳට කරන. ඉතින් ඒවට හරි ස්පොන්සර්ස්ලා නැහැ. ඉතින් මේගොල්ලෝ වැඩසටහනක් මොකුත් ප්ලාස්ටික් කරලා නැහැ නේ ඒවට. රේස් පද්ද තමන්ගේ අතේ තියෙන සල්ලි වලින් තමයි. ඔව් ඉතින් අපිට පොඩි සර්ටිෆිකේට් එකකුයි කප් එකකුයි දෙනවා. ඉතින් අපි එන්ට්‍රි ෆීස් පවා අපි අතින් ගෙවන්න ඕනේ. ඒ කියන්නේ ඉවෙන්ට් එකක් තිබ්බාම අපි ඒගොල්ලෝ ජනප්‍රිය කරන්න අපි බයිසිකලේ ගිහිල්ලා පැදලා එන්ට්‍රි ෆීස් අතින් ගෙවලා ඉතින් යාගේ කප් එකයි සර්ටිෆිකේට් එකයි අරන් එන්න ඕනේ ඉතින්. අපිට හම්බෙන දෙයකට ඉතින් ඒ හින්දා සෙල්ෆ් සැටිස්ෆැක්ෂන් එක විතරයි. ස්පොන්සර් කරනවා නම් මොකද කියන්නේ කරන්න කවුරු හරි අපි ගිහිල්ලා ඇප්ලයි කරන්නවද නැත්නම් ඒගොල්ලෝ අපිව හොයාගෙන ඇවිල්ලා ඇප්ලයි නෑනේ මල්ලි. ඉතින් ලංකාවේ ක්‍රමේ හැමදේටම අපි පස්සෙන් යන්න එපා. ඉතින් අපි රේස් පැදලා දැන් අපේ ලංකාවේ ප්‍රධාන පෙළේ රේස් පදින කට්ටිය ඉන්නවනේ. ඉතින් එයාලටත් ස්පොන්සර්ස්ලා නැහැ. ඒ කියන්නේ ඒත් කාලෙන් කාලෙට ඉන්නේ. ඉතින් මාස 2-3කට ඉන්නවා. ආයේ නෑ. ඉතින් ලම්ුණාම ඉන්නවා රේස් එක නැති කාලෙක නෑ. ඔව් ඉතින් ඒකෙන් ස්පොන්සර්ෂිප් එකක් කියන්නේ ඒගොල්ලෝ ෆුල් ස්පොන්සර්ෂිප් එකක් ගෙවන්නේ නැහැ. ඉතින් කොහොමදත් බයිසිකලේ අපි ගන්න ඕන. පාර්ට් ටයිම් ස්පොන්සර් එකක් විදිහට තමයි යන්නේ ඒක. පොඩි ස්පොන්සර් එකක් හම්බ වෙන්නේ. ඉතින් ඒකෙන් දිගටම රේස් පදින්න අමාරුයි මේ සල්ලි නැතුව. ඒ දැන් මම කිව්වා මුලින් වාට ගෙදින් තමයි බයිසිකල් අඳුරන්නේ කියලා. ඒ පළවෙනි බයිසිකල් නයි. දැන් මෙතන ඩාවත් මේ බයිසිකල් සෑන්ඩ් ප්‍රමාණයක් වාගාව තියෙනවා. ඒතර මේ බයිසිකල් ගන්නත් වාට අම්මා තාත්තා සැලකුවේ නැත්නම් වාගේ මහන්සියෙන් ගත්තද? හැමෝම හිතනවා මල්ලි ඉතින් බයිසිකල් ගොඩක් තියෙද්දි මේ ගෙවල් වල සල්ලි වෙන්නේ නැති. මේගොල්ලන්ට ගෙවල් වලින් උදව් කරනවා. අපිට ගෙවල් වලින් උදව් කරා කියන්නේ සල්ලි වලින් උදව් කරේ මුල් අවස්ථාව විතරයි. අපිට මුල් බයිසිකලේ ගද්දි විතරයි සල්ලි දුන්නේ. ඒ සල්ලිත් තව සල්ලි හොයාගෙන බයිසිකලේ මොඩිෆයි කරලා ඇක්සිඩන්ට් වෙලා ඒක විකුණලා අන්තිමට හම්බුනේ පොඩි සල්ලියක්. ඒ සල්ලි වලින් යාළුවොත් එක්ක එමේ ගිහිල්ලා කාලා බීලා ඒ සල්ලි ඉවරයි. ඊට පස්සේ ආයෙ මල්ලි ටික රුපියල් 15000ක්ද කොයි දෙකසු කරලා පොඩි මදුරෙක් අරන් හදලා විකුණලා එහෙම චුට්ට තමයි ඊට පස්සේ එක බයිසිකලයක් අරන් ආයෙ එක විකුණලා තව එකක් අරන් එහෙම මේ එකරෙන් එළි වෙච්ච හීන නෙමෙයි මේවා. අවුරුදු ගානක මහන්සිය. මේ එනකොට කොල්ල ගොඩක් කට්ටිය හීන තියෙනවා. මේ බයිසිකල් හීන තියෙනවා. සල්ලි කියන්නේ නැති කොල්ලෙත් කියන්නේ ටාගට් එකක් තියෙන කොල්ලෙට අයියගෙන් දෙන්න පුළුවන් හොඳම දේ මොකද්ද? මොටිවේෂන් එකක් විදිහට මේ දේ කරනවාමයි කියලා. ඒක මල්ලි තව කෙනෙක්ට තියෙනවා මට නෑ කියලා දුක් වෙනවා. එයාගේ ගිහිල්ලා මම ෆොටෝ එකක් ගහගන්න මම එහෙම එපා කියනව නෙවෙයි. එයාගේ ගිහිල්ලා මම පදිනවත් එහෙම එපා කියනව නෙවෙයි මම. ඒවා කරන ගමන් තමන් ඔළුවේ තියාගන්න ඕනේ හැමතිස්සෙම මමත් ගන්නව මේ වගේ එකක්. මමත් ගන්න බෑ කියලා දෙයක් නෑ. ලංකාවේ ලැම්බෝගිනි පදින කී දෙනෙක් ඉන්නවද? ඩුකාටි බයිසිකල් පදින කී දෙනෙක් ඉන්නවද? බෑ කියලා දෙයක් නෑ. ඔය හැමෝම අම්මා දීලා තාත්තා දීලා නෙවෙයිනේ. ඉතින් ගොඩාක් හැමෝම මහන්සියලා. ඉතින් මම නම් පොඩි වයසේ කවුරු හරි එහෙම බලාපොරොත්තු වෙනවා නම් මම නම් කියන්නේ මල්ලි ඉගෙන ගන්න කියලා. මුලින් ඉගෙනගෙන ඉන්න කියලා. ඒ ලෙවල් ඉවර වෙච්ච ගමන් ගන්න බෑනේ මල්ලි. සමහර ගෙවල් වල කට්ටියට සල්ලි තියෙනවා. සමහර ගෙවල් වල කට්ටියට සල්ලි නැහැ. ඉතින් අපි ගෙදර කට්ටියට සල්ලි නැතුව තියෙද්දි අපි ගෙදර ආයව ප්‍රෙෂර් කරලා වැඩක් නැහැ අපිට බයිසිකලයක් කරන් දෙන්න කියලා. ඉතින් අපි හොඳට ඉගෙනගෙන අවුරුදු 21කින් 22කින් ජොබ් එකකට ගිහිල්ලා බයිසිකලයක් ගන්නවානේ. අවුරුදු 23 24 වෙද්දි. මං කියන්නේ තමන්ගේ වෙලා වෙනකන් ඉවසගෙන ඉන්න වෙනවා කියලා. ඔයගේ ඉස්කෝලෙන් දාලා තමයි මුල් බයිසිකල ගත්තේ. එදාගෙන ඉඳන් මෙතන දාලාසේ ලොකු වෙනසක් කරලා තියෙනවා අපේ ජීවිතේ. ඔයාගෙනම දැනන දේ ගැන කතා කරලා. ඉතින් සතුටුයි. ඉතින් ගොඩක් කට්ටිය ඉතින් උදව් කරා මෙතනට එන්නේ. ඉතින් එකපාරටම ආව නෙවෙයිනේ. ඉතින් ඇත්තටම සතුටුයි. ගෙදර ගැන කතා කළොත් ගෙදර අය කතා කරොත් ඇත්තටම පොඩි දවසල ඉඳන් අම්මයි අයියයි පිටිපස්සේ හිටියා. ඊට පස්සේ මම මෙරි කරාට පස්සේ ඉතින් මොනවා කරන්නද මල්ලි ගෙදර නිදාස තියෙන්න බෑ. වයිෆ් බර ගෑවොත් එකක්වත් කරන්න බෑ. ඉතින් බයිසිකල් තියෙනවා කියන්නේ මල්ලි ඇත්තටම මේ ගෙදරට වැය කරන්න පුළුවන් කාලේ ගොඩක් අඩුයි. බයිසිකල් ව්‍යාපාර වල යෙදෙනවා නම් විශේෂයෙන් තව කාලේ අඩු වෙනවා. මොකද බයිසිකල් අපි ගෙනාවාම ගෙනාපු තත්ත්වෙන් දෙන්න බෑනේ. අපි බයිසිකලේ හදලා කන්ඩිෂන් කරලා අඩුපාඩු තියෙන ඒවා ඔක්කොම බලන්න එපා. ඉතින් සමහර වෙලාවට
බයිසිකලයක් හදන්න ගලව ගත්තාම රෑ 12යි 1යි 2යි. ඉතින් ඇත්තටම ඉතින් වයිෆ්ගේ උදව්වත් නැතුව අමාරුයි. ඉතින් මේ ඉදිරියට කරගෙන යන්න අමාරුයි. ඒ පැත්තෙන් වයිෆ්ගෙන් වාද උපරිමයෙන්ම හම්බ වෙන හින්දා ඉතින් ඇත්තටම හොඳට කරගෙන යනවා මේක. යාළුවෝ ගැන කතා කරලා යාළුවෝ ගැන කතා කරොත් ඉතින් එක යාළුවෙක් කියලා කියන්න බෑ. මේ ගොඩක් යාළුවෝ ඉන්නවා. ඉතින් නම් වශයෙන් කියලා ඉවර කරන්න අමාරුයි. ඉතින් මට ඇත්තටම මේ එක්කෙනෙක් කියලා කියන්න අමාරුයි. ඉතින් මගේ බයිසිකල් හදන සිසිර අයියාගේ ඉඳන් අපේ ශාන් අයියලා තුසිත මගේ ඉස්කෝලේ යාළුවෝ ටික නම් වශයෙන් කියන්න අමාරුයි. ඇත්තටම හැම ගොඩක් කට්ටිය උදව් කරා. ඉතින් අදටත් උදව් කරනවා. කොල්ලෙක් මේ වගේ තැනකින් වගේ දැක්කද අපිට මාන සතුටක් දැනෙන්නේ. ඉතින් විශේෂයෙන් ගොඩක් ස්තුතියි අපිට මේ කාලය ලබා දුන්නට, මේ වෙලාව වෙන් කළ දුන්නට. ටාගට් එක තියාගන්න, ටාගට් එකට කැපවීමක් තියාගන්න. අනිවාර්යෙන් ඔයාලට මේ පේන විදිහට ඩ්‍රීම් එක හදා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. අපේ කතාව මෙතනින් නිමා ගන්න තමයි බලාපොරොත්තු පොඩ ඉඳලා ඉන යන. පොඩි දාලා නැද්ද? කියන මන් දෙන්නේ මුටේ නම් ප්‍රජාව කියන්න අරගේ ගෝතය.